අඩෝ උඹ ඒ ගවේෂක රූම් ගියානේ. මොකද සැපක් ගත්තද? ඔව් බං. නිකන් හම්බෙච්ච එකනේ. සුපිරි ෆන් එකක් ගත්තා. අඩෝ ඒකේ මාර සයිස් නේ. එච්චර සයිස් නෑ බං. අනික ඒ වෙලාව හැටියට සයිස් බාබා හිටියෙත් නෑ. උඹ මේ මගුලක් කතා කරනවා. මොකද බං නැත්තේ? මම ඔය කඩේ ටවුන් එකට යද්දි එහෙම දකිනවනේ. අයියෝ. අඩෝ සිරාවට මොකෝ හොඳ බං සයිස් එක? මං ඒ වෙලාවේ සයිස් බාබා හිටියේ නෑ බං. උඹට ඕන මැනලා බලපන්. අර මගේ රූම් එකේ ඇති. අඩෝ උඹ ඒකේ ගෙදර ගෙනවද බං? පිස්සුද බං? ඒකේ ඔය ගෙදර ගෙනාවේ නෑ. එහෙනම් දැන් උඹ කිව්වේ සයිස් එක බලපන් රූම් එකේ ඇති කියලා. රූම් එකේ ඇති. ඒකේ ඉස්සරහට පස්සට දාගෙන හිටපු ප්ලාස්ටික් කෑලි එක. උඹ කිව්වා වගේ මාර සයිස් ඈ. මාර සයිස්. සිහින්. හරි.